hello welcome කියලා පිළිගන්නවා Rana's gadget YouTube channel එකත් එක්ක තුන යාළුවෝ හැමෝම ඔන්න ඉතින් අදත් අපි අලුත් unboxing එකක් කරන් ආවා. ඉතින් අද අපි unbox කරන්න යන්නේ Skullcandy effortless sound JIB earphone එක. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේක තමයි earphone එකේ box එක. ඒක මම order කරපු shop එකකින් මේ වගේ bubble wrap එක wrap කරලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මේ bubble wrap එක අයින් කරගෙන මේක unbox කරලා අපි බලමු කොහොමද මේකේ box එක කියලා. මුලින්ම අපි මේක මෙන්න මෙහෙම මේ ඉටි කවර් එක ගාවලා අයින් කරගන්න ඕනේ. හරි දැන් අපි ඉටි කවර් අයින් කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ තමයි අපේ Skullcandy JIB earphone එකේ box එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන තියෙනවා Skullcandy logo එකත් එක්ක Skullcandy කියලා සඳහන් කරලා. මෙතන තියෙනවා effortless sound කියලා. earbud with microphone and කරන භාෂාවකින් මෙතන යටින් තියෙනවා. මෙතන තියෙනවා microphone and remote and 2-year warranty එකක් තියෙනවා කියලා මේ headphone එක. මේක 2-year US warranty එකක් තියෙනවා. back side එක බැලුවොත් headphone එකේ මෙතන අපිට අපේ earbuds දෙක පෙන්වනවා. ඒතකොට මෙතන contents වල තියෙනවා මේක earbud එක තියෙනවලු. එතකොට small medium size වල තියෙනවලු. user guide එක 2-year warranty එකක් තියෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. මෙතනත් අපිට Skullcandy EU කියලා වෙබ්සයිට් එක දාලා තියෙනවා. මෙතන US වල Skullcandy headquarters එකේ ලිපිනය සහ වෙබ් අඩවිය මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් තවත් details කීපයක්ම තියෙනවා. ඒ වගේ මේ සයිඩ් එකේ මට කියන්න බැරිනවා මෙන්න මෙතන මම පේනවා ඉතින් අපේ microphone එකත් මෙතන අපේ earbuds දෙකත් මෙන්න ලස්සනට මේ box එකේ අපිට දැක ගන්න ලැබෙනවා. ඉතින් මේක තමයි box එක. මෙතනත් මේ Skullcandy logo එකයි JIB කියලා මේකේ brand එකයි brand code එකයි දෙකම මෙතන සඳහන් කරලා තිනවා. ඉතින් මේක තමයි ඒකේ box එක. ඉතින් මේක unbox කරලා බලමු. ඉතින් මේක unbox කරලා තියෙන අනිත් earphone වගේ නෙවෙයි. ටිකක් වෙනස් විදිහක. මොකද මේ ටික කවර් එක සීල් කරලා එන්නේ. ඉතින් බලමු අපි කොහෙන්ද මේක unbox කරගන්න පුළුවන් කියලා. ඉතින් මුලින්ම මේක unbox කරන්න ගත්තහම මෙන්න මෙතනින් තමයි මේක unbox කරන්න තියෙනවා. දැන් මේක අදින්න තියෙන්නේ. අපි අදලා බලමු. හරි. කියලා වෙනවා. ඕකේ. පේනදී box එක ලස්සනට ගැලවුණා. අපි කොහොමද මේක එළියට ගන්නෙ? තවත් බලලා තියෙනවා. ඒක ගලවගමු. right ඊට පස්සේ මෙතන තියෙනවා headphone එක මෙහෙම බලන්න right කරන්න දෙයක් නැහැ. box එක නම් කෙලින්ම විනාශම වෙලා ගියා. okay හරි box එක නම් කැරියරටම ගියා. කමන්නේ. මම බලන්න මෙන්න මෙතන extra ear tips දෙකක් එනවා. ඊට අමතරව ඊට ගම් බලන්න කොහොමද ඊට ගන්න. හරි. මෙතන අපේ earbuds දෙක. මෙතන cardboard එකක් තියෙනවා. ඒකත් අයින් කරගමුකෝ. පරිස්සමෙන් අයින් කරගන්න ඕනේ. මොකද මේ earbuds වල wire එච්චර හයිය නැහැ. ටිකක් වෙලාවට. ඒකත් අපි පොඩ්ඩක් ප්‍රෙස් කරලා ගන්නවා. නෑ. හරි පෙට්ටිය නම් තනිකරම විනාශ වෙලාම ගියා. කරන්න දෙයක් නැහැ. හරි box එකෙන් අපි මුලින්ම බලමුකෝ මෙන්න මේකේ තියෙන paperworks මොනවද කියලා. මේ paperworks ගත්තොත් මුලින්ම තියෙනවා නම් දෙකට නහු paperwork එක. බලමු ඒකත් open කරලා කොයි වගේද කියලා. මේක 2-year warranty card එක. මේ headphone එකට එන මේක original headphone එක. safety information හිටන් තියෙනවා මේක. ඒකත් පැත්තකින් තියාගමු. ඊළඟට මොකක්ද මේ? මේක user guide එකක් වෙන්න ඕනේ. මේකේ තියෙනවා මේ mic එක use කරන්නේ කොහොමද කියලා මේකේ mic එක. mic operation ඒ වගේ ඩීටේල්ස් එකක් තමයි තියෙන්නේ. මේ mic එකේ image එකක් දාලා ඒ වගේ ඩීටේල්ස් ටිකක් තමයි තියෙන්නේ. හරි අපි ඒකත් පැත්තකින් තියාගමු. මේක
කොළ කැලි ටිකත් අයින් කරගමු. අපි දැන් හෙඩ්ෆෝන් එක එළියට ගමු. මේක පැකේජින් එක නම් පට්ට අමාරුයි ගලවන්න. right. අපි හෙඩ්ෆෝන් එක එළියට ගත්තා. මේ ටිකත් අයින් කරගමු. හරි මේ තියෙන්නේ අපේ Skullcandy JIB earphone එක. මේක මේ JIB කියලා කියනවා JIB කියලා සමාගත් කියන හරියටම කොහොමද දන්නේ શબ્ද වෙන්නේ මම දන්නේ. මේ තියෙන්නේ earphone එක. ඔයාලට පේනවා ඇති. ඒතර ලස්සනයි headphone එක. හරි. මේ තියෙන්නේ වයර් එක. ඉතින් අපේ 3.5mm jack එකක් තියෙන jack එකක් තමයි එන්නේ. මේ jack එක gold plated නෙවෙයි. නමුත් හොඳ quality එකක් තියෙනවා කියලා පේනවා බලුවමට. ඔය මෙතන මට පේනවා ඇති. Skullcandy logo එකත් මෙතන මේ 3.5mm jack එකේ තියෙනවා. වගේ මේක double wire එකක් තමයි එන්නේ. ඒ වගේ මේ earbuds දෙක ගත්තොත් මේක 9mm earbuds දෙකක් තමයි එන්නේ. මෙතන මේ මෙතනත් ඔයාලට පේන්නේ ලස්සනට Skullcandy logo එක තියෙනවා. හරිද? ඉතින් මෙතනත් ඔයාලට පේන්නේ brand කරලා තියෙනවා. මෙතනත් wire එක බෙදෙන තැනත් Skullcandy brand එක දෙපැත්තෙම තියෙනවා. මේ side එකෙත් තියෙනවා. mic එක ගැන කතා කරොත් mic එක ඔයාලට පේනවා ඇති. okay. දැන් Skullcandy කියලා පිටිපස්සේ තියෙනවා. ඒ වගේ මේ ඉස්සරහත් පේනවා ඇති. Skullcandy logo එක තියෙනවා. smooth ඔබන්න පුළුවන් mic එකේ button මේ sound up and down buttons. හරි දැන් අපි බලමු මේ quality එක ගැන කතා කරලා තියෙනවා. wire එක හොඳ quality එකක් තියෙනවා. but wire එක පොඩ්ඩක් හීනේ. පරිස්සමෙන් පාවිච්චි කරන්න කැඩෙන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් ඇදුනොත් එහෙම මම දන්නේ මේක ඉතින් හොඳ කම්පැනි එකක්. මම ඉතින් මේ කැඩෙන්නේ නැහැ ලේසියෙන්. හරි. මේක මේ 9mm drivers දෙකක් තියෙන්නේ. ඉතින් මේකේ sound quality එකත් හොඳ වෙන්න ඕනේ. ඉතින් අපි මේක check කරලා බලලා පොඩ්ඩක් phone එකට ගහලා ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද quality එක කියලා. හරි මම මගේ phone එක අරන් මේක plug කරලා මේක මම කනට දාගෙන බලමු කොහොමද මේක left and right හොයාගන්නේ. මේක right මේක left. right. wow nice nice. පට්ට sound තියෙන්නේ. මම sound තියෙන්නේ JB වලට හොඳයි කියලා මට හිතෙනවා. මොකද and මේකේ තව විශේෂ දෙයක් තියෙනවා. මට පේනවද දන්නේ නැහැ. මේ earphone එක ගත්තාම ගොඩක් earphone වල මේ right side එකේ තමයි mic එක තියෙන්නේ. මේකේ තියෙන left side එකේ. ඒක පොඩි වෙනසක් මම දැකුවා මේ headset එකේ. අද දැන් sound එකෙන් පට්ට bass quality එකක් ගොඩක්ම හොඳයි. මේ wire එක තව ටිකක් මහත් වුණා ගොඩක්ම හොඳයි. ඒක ඉතින් මේ price එකත් එක්ක ඉතින් මේක ගොඩක්ම වටිනවා. මේක මම මිලදී ගත්තේ Simpletech ආයතනයෙන්. ඉතින් මම ගොඩක් වෙලාවට මගේ gadgets ගන්න Simpletech එකකින්. ඉතින් මේක රුපියල් 3000කට ආසන්න ගාණක් වුණා. ඉතින් මම රිවිව් කරලා බලන්න තමයි ගෙනාවේ. ඉතින් ඇත්තටම හොඳ earphone එකක් කියලා කියන්න පුළුවන්. ඕගොල්ලන්ට මේ earphone එක මිලදී ගන්න පුළුවන් Simpletech කරා හෝ නැත්නම් web අඩවි හරහා. ඒතර මේ වගේ fake ඒවා උන්තරන් තියෙනවා. ඒක fake ඒවාට රැවටෙන්න එපා. ඔරිජිනල් එකම ගණන් බලන්න sound quality එක කොහොමද කියලා. ඉතින් මගේ videos like කරන්න subscribe කරන්න. ඇත්තටම මම කැමති මගේ channel එක subscribe කරලා ඔයගොල්ලෝ help කරනවා නම් මට මම තවත් මේ වගේ tech gadget ඉස්සරහට අරන් එන්න. වගේ නෙමෙයි මම ගොඩක් වෙලාවට මේ වගේ පොඩි පොඩි tech gadget review කරන්න කැමැත්තෙන් ඉන්නවා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. bye.